අජනයි හනුමන්තා මහදන මුත්තා. මොකද කට්ටිය කියන්නේ? අපි මේ පණිවිඩේ මිනිස්සුන්ට කියන්න ඕන නේද? මම මංකී හනුමන්තා වඳුරන්ගේ මහදන මුත්තා දඟු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. මම මංකී හනුමන්තා නත්තෙන් වැඩ කිඩගිනි දුන්නා දඟු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. දඟු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. චාල්ස් ඩාවින් කිව්වා බයිලා ඔහෙලා අපෙන් පැවතෙනවා කියලා. කෑ කෑ පට්ටම පල්බොරු ඔව්වා වනසත්තු අපි නෑ විපත්ති කරලා. දියුණු වුණට කරුමාන්තයෙන් කට කරනවා ඔහෙලා මාන්නයෙන් විසකුරු ගිනි අවි බෝම්බයෙන් විනාශ කරනවා කවිය බලෙන්. ඔහෙලාගේ දිවි දික් කරගන්නට ගන්නවා අපේ දිවි අත්හද බැලුමට හිංසාවාදී දන්න බායිදී කවදා හරි ඔහෙලාට වදීවි. ඕං රීං කට්ටු කට්ටු ඔහෙලගේ මොළවල පිට්ටු පිට්ටු මෙන්න දැම්ම අපි තට්ටු තට්ටු දෙයි ළඟදි වැහම මට්ටු මට්ටු. ඕං රීං කට්ටු කට්ටු ඔහෙලගේ මොළවල පිට්ටු පිට්ටු මෙන්න දැම්ම අපි තට්ටු තට්ටු දෙයි ළඟදි වැහම මට්ටු මට්ටු. මම මංකී හනුමන්තා චිම්පන්සිස් මහදන මුත්තා දඩු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. මම මංකී හනුමන්තා ගොරිල්ලාස් ඕල්සෝ ලොක්කා දඩු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. දඩු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. ඉක්මන් ගමනට හැදුවා ඔහෙලා වාහන තියලා තෙල් දා දුවන පුච්චා අරිනා දුම් පිට කරන CO2 මුළු ලෝ නැති කරන. හදන්න ඔහෙලගේ නිවාස ලී බඩු කපනවා වටිනා කැලෑ ලොව වටේ නැති කරමින් අපේ ජීවන ප්‍රදේශ ගෙනෙනවා ළඟටම ලෝකාන්තිමේ. මෙහෙම ගියත් අපි කාට කාට ඕසෝන් පිලේ එන පාට පාට රැස් වලින් පිච්චිලා මුළු සංහතියම යයි මරු තුරුලට ගාට ගාට. මම මංකී හනුමන්තා වඳුරන්ගේ මහදන මුත්තා දඟු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. මම මංකී හනුමන්තා ගොරිල්ලාස් ඕල්සෝ ලොක්කා දඟු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. දඟු මොනරේ නගලා ආසින් යන්නා හොයියා හොයියා හෝ. ඕං රීං කට්ටු කට්ටු ඔහෙලගේ මොළවල පිට්ටු පිට්ටු මෙන්න දැම්ම අපි තට්ටු තට්ටු දෙයි ළඟදි වැහම මට්ටු මට්ටු. වැටෙන හිරු එළියෙන් හමනා තද සුළඟෙන් ගලනා ජල බලයෙන් ගන්නකො වැඩ කිඩ හොඳහින්. වැටෙන හිරු එළියෙන් හමනා තද සුළඟෙන් ගලනා ජල බලයෙන් ගන්නකො වැඩ කිඩ හොඳහින්. ඕං රීං.